පැහැදිලිවම මට මතක ඇති present past past participle ප්‍රධාන කාල තුන මතක කියන්නේ මොකද eat කනවා ate කෑවා eaten කාලා ප්‍රධාන කාල තුන present past past participle ඔය තුන හොඳට පුළුවන් වෙනවා අපිට ඉංග්‍රීසි කතා කරන්න මම කනවා I eat මම කෑවා I ate past මම කාලා තියෙනවා I have eaten past participle මේ තුන ක්‍රියාපදවල ස්ථිර වශයෙන්ම තියෙන තුනක් හැබැයි future කියන එකේදී ක්‍රියාපදයට ඉස්සරහින් අපි මොකද භාවිත කරන්නේ will භාවිත කරනවා දැන් මාත් එක්ක යනකොට past participle එක අනිවාර්යයෙන්ම තියෙනවා මේ past participle පාඩම් තියෙන්න ඕනේ past participle නැතුව අපිට වාක්‍ය හදන්න බෑ හැබැයි අපිට මේ වෙලාවේ past participle ඕනේ මොකද මම මේ වීඩියෝ එකේ ඔබට උත්සාහ කරන්නේ present past future ඒ කියන්නේ simple කාල තුන simple කාල තුන මොකද simple කියන එක මම දැම්මේ නැත්තේ මේ මට verb list එකත් එක්ක යන්න ඕන නිසා ඔබට ඊළඟ වීඩියෝ එකේදී සහ ඊළඟ වීඩියෝ දෙකේදී ඊළඟ වීඩියෝ තුනේදී present simple past simple future simple කියන වීඩියෝස් තුන වෙන වෙන විනාඩි 5ක් ඇතුළත සාකච්ඡා කරන්න ගන්න පුළුවන් පැහැදිලිද ඒ නිසා මෙතනදී අපි ක්‍රියාපද ටික ප්‍රැක්ටිස් කරගන්න මේ verbs එක්කම tenses apply කරගන්න පොඩි start එකක් ගන්න. සමාත් එක අපි හැමෝම කරමු. කියන පුතාලා eat කනවා ate කෑවා eaten කාලා will eat කයි. අපි එදා ප්‍රැක්ටිස් කළා වගේ චුට්ටක් ප්‍රැක්ටිස් කරමු ටිකක් වේගෙන්. eat කනවා ate කෑවා eaten කාලා will eat කයි. මම කනවා I eat මම කෑවා I ate මම කන්නම් I will eat drink බොනවා drank බිව්වා drunk බීලා will drink boy බොන්නම් අනාගතේ කරන්නම් කියන අදහස එන්නේ කරන්නම් ඒ සමේ will දාන්නේ පැහැදිලිද එතකොට මම බොනවා I drink මම බිව්වා I drank මම බොන්නම් I will drink කියා මේකේ go යනවා went ගියා gone ගිහිල්ලා will go යන්නම් මම යනවා I go මම ගියා I went මම යන්නම් I will go write ලියනවා wrote ලිව්වා written ලියලා will write ලියයි මම ලියනවා I write මම ලිව්වා I wrote මම ලියන්නම් I will write read කියවනවා read කියවුවා read කියවලා will read කියවන්න පුතේ මෙතන මතක තියාගන්න past verb එකේ past participle verb එකේ අකුරු එක වගේ වුණාට spelling same but the pronunciation is differ උච්චාරණය වෙනස් read මේ කියන්නේ මොකද්ද read how to pronounce it read මම කියවනවා I read මම කියවුවා I read මම කියවන්නම් I will read speak කතා කරනවා spoke කතා කළා spoken කතා කරලා will speak කතා කරයි මම කතා කරනවා I speak මම කතා කළා I spoke මම කතා කරන්නම් I will speak come එනවා came ආවා come ඇවිල්ලා will come එන්නම් මම එනවා පන්ති I come to class මම ආවා පන්ති I came to class මම එන්නම් පන්ති I will come to class drive drove driven පදිනවා පැද්දා පැදලා will drive මෙතනින් අතර උනේ do කරනවා did කළා done කරලා will do කරන්න මම කරනවා I do මම කළා I did මම කියන්නේ මම කරන්නම් I will do ඊළඟට take ගන්නවා took ගත්තා taken අරගෙන will take අරගන්නම් මම ගන්නවා I take මම ගත්තා I took මම ගන්නම් I will take walk ඇවිදිනවා walk ඇවිද්දා walk ඇවිදලා will walk ඇවිදින්නම් මම ඇවිදිනවා මම ඇවිද්දා මම ඇවිදින්නම් කියන්නේ see දකින්නවා so දැක්කා seen දැකලා will see දකි මම දකින්නවා මම දැක්කා මම දකින්නම් right පදිනවා road පැද්දා ridden පැදලා මම පදිනවා
මම පැද්දා මම පදින්නම් මේක් හදනවා මේඩ් හැදුවා මේඩ් හදලා will make හදන්නම් දෙකයි කියන්නේ මම හදනවා මම හැදුවා මම හදන්නම් look බලනවා look බැලුවා look බලලා will look බලන්නම් මම බලනවා මම බැලුවා මම බලන්නම් put දානවා put දැම්මා put දාලා මම දාන්නම් will put මම දානවා මම දැම්මා මම දාන්නම් study පාඩම් කරනවා studied පාඩම් කළා studied පාඩම් කරලා will study පාඩම් කරයි කියන හැමෝයෙන් මම පාඩම් කරනවා I study මම පාඩම් කළා I studied මම පාඩම් කරන්නම් I will study teach උගන්වනවා taught ඉගෙනුවා taught උගන්වලා will teach උගන්වන්නම් හැමෝම කියන්නේ මම උගන්වනවා I teach මම ඉගෙනුවා මම උගන්වන්නම් learn ඉගෙන ගන්නවා learn ඉගෙන ගත්තා learn ඉගෙනගෙන will learn ඉගෙන ගන්නම් මම ඉගෙන ගන්නවා loudly මම ඉගෙන ගත්තා මම ඉගෙන ගන්නම් buy මිලදී ගන්නවා ඔය සද්දෙ මදි පුතාලා bought මිලදී ගත්තා bought මිලදීගෙන will buy මිලදී ගන්නම් මම මිලදී ගන්නවා පෑනක් I buy a pen මම පෑනක් මිලදී ගත්තා I bought a pen මම පෑනක් මිලදී ගන්නම් I will buy a pen bring ගේනවා brought ගෙනාවා brought ගෙනහල්ලා will bring ගේන්නම් මම ගේනවා බෑග් එක I bring the bag මං ගෙනාවා බෑග් එක I brought the bag මං ගේන්නම් බෑග් එක I will bring the bag දැන් මම ඔබ්ජෙක්ට් එකකුත් දැම්මා ඉතින් දැන් මාත් එකේ ටික ඉක්මනට කරමු sing ගායනා කරනවා sang ගායනා කළා sang ගායනා කළා මම will sing ගායනා කරන්නම් මම ගීතයක් ගායනා කරනවා I sing a song මම ගීතයක් ගායනා කළා I sang a song මං ගායනා කරන්නම් ගීතයක් I will sing a song talk කතා කරනවා talk කතා කළා talk කතා කරලා will talk කතා කරන්නම් මං ඔයාට කතා කරනවා I talk to you මම ඔයාට කතා කළා මම ඔයාට කතා කරන්නම් I will talk to you watch නරඹනවා watch නරඹුවා watch නරඹලා will watch නරඹයි මම නරඹනවා චිත්‍රපටියක් I watch a movie film කියන්න පුළුවන් මම චිත්‍රපටය නරඹුවා I watch a movie මම නරඹන්නම් I will watch a movie forget අමතක කරනවා forgot අමතක කළා forgotten අමතක කරලා will forget අමතක කරයි මම ඔයාව අමතක කරනවා I forget you මට ඇත්තටම ඔයාව අමතක වුණා I forgot you මම අමතක කරන්නම් අමාරුයි කරපෙම කියනොත් I will forget you forgive සමාව දෙනවා forgave සමාව දුන්නා forgiven සමාව දීලා will forgive සමාව දෙන්නම් මම සමාව දෙනවා ඔයාට I forgive you මම ඔයාට සමාව දුන්නා I forgave you මම ඔයාට සමාව දෙන්නම් I will forgive you පුතා ඔය verbs ටික උදේ හවස ඔයා අහන ප්‍රමාණයට automatically ඔයාට කනහරා through listening through hearing